සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේ මේ මාසේ මම මාසෙනේ ඉතින් එහෙමනම් අපි අම්මට අපේ ජීවිතේ මෙච්චර තරක් දෙනකොට අම්මත් එක්ක ගමනක් යන මේ කාල පරිච්ඡේදය තුල අද අපි මෙනෙහි කරන්නට යන්නේ නමෝ මරේනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තිනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය The Lord is with you ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ගාබ්‍රියෙල් දේවදූතයා දේව අම්මට කිව්වා ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය කියලා ඒ ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය කියපු ඒ දේ නිසා තමයි දේව අම්මට පුළුවන් උනේ නිර්භීතව ඇයට ඒ කාර්යවයට උර දෙන්නට ඇයට ඒ කාර්යවයට යස් කියලා කියන්නට පුළුවන් උනේ ස්වාමින් වහන්සේගේ ඒ ප්‍රශංසක නිසා උන් වහන්සේ ඇය තුළ සිටපු නිසා ආදරම්මි තාත්තේ දේවදේ අද අපිටත් ස්වාමින් වහන්සේ කියනවා I am with you Lord is with you අම්මේ තාත්තේ දේවදේ ස්වාමින් වහන්සේ අපි සමග නම් අපි මොනවටද බය වෙන්නට ඕනි අපිට මොනවද කරන්න බැරි අපිට ඕන දෙයක් කරන්න පුළුවන් අපිට උන් වහන්සේත් එක්ක ලස්සනට ගමනක් යන්නට පුළුවන් අපිට පැවරලා තියෙන කාර්යය වෙන කිසි කෙනෙකුට කරන්න බෑනේ අපි ළඟදී මෙනෙහි කරා මට පැවරලා තියෙන කාර්යය ගන්න පුළුවන් මට තමයි ඔබට පැවරලා තියෙන කාර්යය කරන්න මට බෑ තව කෙනෙකුට පැවරලා තියෙන කාර්යය අපි දෙගොල්ලන්ටම බෑ ඉතින් මේක නිසා එක එක පුද්ගලයන්ව සුවිශේෂව තෝරගෙන සමහර අයව තෝරගෙන ආදරය කරන්නම ලෙන්ගතු වෙන්න සෙනෙහස පෙන්වන්නටම තව සමහර අයව කරුණාව දක්වන්නටම තෝරගෙන තව සමහර අය අනිත් අයගේ දුක දැනෙන්නටම තෝරගෙන තව සමහර අයව බිස්නස් කරන්නට සාර්ථකව බිස්නස් කරන්නටම තෝරගෙන තව සමහර අයව හරි ලස්සන තීරණ ගන්නට ඒගොල්ලන්ව තෝරගෙන මේ වගේ නොයෙකුත් තව සමහර අයව ස්වාමිලා වෙන්න තෝරගෙන සිස්ටර්ස්ලා වෙන්න තෝරගෙන අම්මලා වෙන්න තාත්තලා වෙන්න දුවලා පුතාලා වෙන්නට අධ්‍යාපනික අතින් නොයෙකුත් නොයෙකුත් මට්ටම් වල වැජබෙන්නට ඔබ එක එක ආකාරයෙන් තෝරගෙන ආදරම්මේ තාත්තේ දුවේ එහෙමනම් අම්මේ තාත්තේ දුවේ උදේ ස්වාමින් වහන්සේ අද අපිට කියනවා I am with you so let us take the leadership responsibility එහෙමනම් අපි කමිට් කරමු අපි අපිව කැප කරමු උන් වහන්සේ අපි සමගයි එහෙනම් උන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන ඒ ජීවිත తත්වය ජීවත් කරවන්නට ඒ දේට පණ දෙන්නට උන් වහන්සේ අපි එක එක්කෙනාගෙන් ස්විශේෂීව බලාපොරොත්තු වෙන දේ ආශ්චර්යාත්මකව මේ සමාජය තුල කරන්නට අද සුදෝ ස්වාමීන් වහන්සේ අපිට උන් වහන්සේගේ බලය දෙනවා මම ඔබ සමගයි කියලා අමිතාදී දුවේපදේ හිතන්න බහර්යාවකට ස්වාමි පුරුෂයෙක් ඉන්නගේ ස්වාමි පුරුෂයත් එක්ක ඕල් තැනක රැයට යන්න බය නැහෙනි කනත්ත මැද්දෙන් හරියයි ඇඟේ එල්ලිලා හරි කනත්ත මැද්දෙන් ඇයි බය නැත්තේ මගේ ස්වාමි පුරුෂයා මං ගාව මාව විනාශ වෙන්න දෙන්නේ තාත්තත් එක්ක ළමයි කොහෙවත් යන්න බය නැහෙනි තාත්තා තමයි අපේ වීරයා ස්වාමි පුරුෂයා තමයි අපේ වීරයා මෙන්න මේ ආකාරයට අම්මදාදී දිවෙපතේ ඇයි ඒ අපි සමගයි කියලා ඒ පුද්ගලයා තාත්තා ස්වාමි පුරුෂයා අපි සමගයි කියලා අපිට දැනෙනවා ඉතින් ඒකින්ද හිතලා බලන්න ස්වාමින් වහන්සේ අපි සමග නම් එහෙනම් අපි එල්ලම උන්වහන්සේගේ ඇඟි ස්වාමිනේ ඔබ වහන්සේ කිව්වනේ ඔබ වහන්සේ මං සමගයි කියලා එහෙනම් ඔබ වහන්සේ මං ජීවිතේ රතාරින්නේ ඔබ වහන්සේත් එක්ක මම මේ ගමන යනවා ස්වාමිනේ ඔබ වහන්සේත් එක්ක මම පස්සෙන් එලිලා එනවා ස්වාමිනේ ඔබ වහන්සේගේ වරප්‍රසාද මට දෙන්න ස්වාමිනේ අපි අපේ එක එක්කෙනාගේ ජීවිත දිහැ හැරිලා බලද්දිත් අපිට දැනෙන්නේ ඕකයි අම්මලා දිවේ පුතේ උන්වහන්සේ කොහොමද අපිත් සමග බලගතුව වැඩ සිටියේ කියලා මට ඕන තරම් උදාහරණ ඔබට මගේ පෞද්ගලික ජීවිතෙන් දෙන්න පුළුවන් පැය ගාණක් වුණත් ඒ අත්දැකීම ඔබත් එක්ක බෙදා ගන්න පුළුවන් කොහොමද ස්වාමින් වහන්සේව පෞද්ගලිකව මම මගේ ජීවිතය අත්දැක්කේ කියලා ඉතින් ඒක නිසා ආදර අම්මලා දිවේ පුතේ අපිට ඉන්නේ හරි ලස්සන ස්වාමීන් වහන්සේගෙන් මා පුදුමාකාර ස්වාමීන් වහන්සේගෙන් පෞද්ගලික අපි එක එක්කෙනාට ඇලුම් කරන ස්වාමීන් වහන්සේගෙන් උන්වහන්සේ අපි වෝනි ඒක නිසානේ උන්වහන්සේ කියන්නේ I am with you කියන එහෙනම් දේව අම්මා කාර්යය බාරගත්ත ජේසුව කුසේ දරා ගන්න ජේසුව කුරුසේ දක්වා ඒ මොහොතේ පිණිසගත්ත මොහොතේ ඉඳලා කුරුසේ දක්වා දේව අම්මා ජේසුව අරගෙන ගියා එහෙනම් අපේ ජේසුගේ ජීවිත උච්ච අවස්ථාව දේව අම්මගේ ජීවිත උච්ච අවස්ථාව එතනයි එහෙනම් ආදර අම්මේ තාත්තේ දේව පුතේ ඒ උන්වහන්සේගේ වචනේ පිළිසඳගත් මොහොතේ ඉඳලා උන් අපේ ජීවිත උච්චත්වයට යනකන් එහෙනම් අපි උන්වහන්සේ තුල රැඳෙමු හැමදාම කැපවෙමු ඒ සඳහා අවශ්‍ය කරන මහා ශුද්ධාත්ම වරම් අද දවසේ ඔබ සිල් දෙනාටම ලැබෙන්නට කියලා මම ප්‍රාර්ථනා කරන අතර මම ඔබට කියනවා ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය කියලා ඒ අත්දැකීම තුළ උන්වහන්සේ තුළ
හැමදාම නැගුම් ගන්න උන්වහන්සේතර ජීවත් වෙන්න ඔබ සිරදරාට ජේසුගේ වහිටයි.